Hello everyone. ඔබගේ ආදරණීය YouTube නාලිකාව රටරටම ඉංග්‍රීසි රසවත් භාවිතයක් අද අරන් ඇවිල්ලා තියෙනවා. අද අපි කියලා දෙන්නේ බොහොම සරල භාවිතයක්. A problem and a bit of a problem. Ratatama English. මොකද a problem a bit of a problem කියලා කියන්නේ බැලුවම නිකන් පාඩමක් නෙමෙයි වගේ. නමුත් රසවත් භාවිතයක් ඔයාගේ ඉංග්‍රීසි මට්ටම හොඳට පෙන්වන්න පුළුවන් තැනක් ඉංග්‍රීසි වල. It's a problem කියවනම් ඒක ප්‍රශ්නයක්. It's a problem. It's a bit of a problem කියවනම් ඒක ප්‍රශ්නයක් තමයි. හැබැයි ප්‍රශ්නයක් නෙමෙයි. ප්‍රශ්නයක් තමයි නමුත් ප්‍රශ්නයක් නෙමෙයි වගේ. අන්න ඒ වෙලාවට ඔයාලට කියන්න වෙනවා a bit of a problem. It's a problem. It's a bit of a problem. මට අවස්ථාවක් තියෙනවා. I've got a chance. මට හොඳ අවස්ථාවක් තියෙනවා. I've got a good chance. හැබැයි මට හොඳ අවස්ථාවක් තියෙනවා හැබැයි ඒක හොඳත් නෑ නරකත් නෑ වගේ. I've got a bit of a good chance. I've got a good chance. I've got a bit of a good chance. පොඩි වෙනසක් තියෙනවා. තමන්ට කතා කරනකොට විවිධ භාවිතයන් පාවිච්චි කරමින් තමන් කතාව හරබර රසවත් කතාවක් කරගන්න වෙනවා. ඒ අතරට a and a bit of a පොඩි වෙනසක් තියෙනවා. අපි කියනවා it's a problem. ඒක ප්‍රශ්නයක්. It's a bit of a problem. ඒක ප්‍රශ්නයක් තමයි හැබැයි ප්‍රශ්නයක් නෙවෙයි. අන්න ඒ වගේ. දැන් අපි කියනවා එයා මෙහි ආව මාව හම්බෙන්න. ඒක හොඳ දෙයක්. It's a good thing. He came to see me here. It's a good thing. ඒක හොඳ දෙයක්. ඒක හොඳ දෙයක් ඒ වගේම හොඳ දෙයක් නෙමෙයි වගේ නම් it's a bit of a good thing. It's a good thing and it's a bit of a good thing. අපි කියනවා ඒක හොඳ අදහසක්. It's a good idea. ඔයාලට කියන්නේ ඒක හොඳ අදහසක් තමයි. හැබැයි හොඳම අදහසක් නෙවෙයි. It's a bit of a good idea. What you said is a bit of a good idea. තරමක් හොඳයි. හොඳම කියන්නත් බෑ. අන්න අද ඉඳලා කතා බහට එකතු කරගන්න a සහ a bit of a problem ඒක ප්‍රශ්නයක්. A bit of a problem ඒක ප්‍රශ්නයක් තමයි. හැබැයි ප්‍රශ්නයක් නෙවෙයි වගේ. හෙට දවසේ රසවත් භාවිතයක් අරගෙන නැවත අපි ඔයගොල්ලෝගේ YouTube නාලිකාව වෙත එනවා. එතකන් පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න. Ratatama English.